තෙරුවන් සරණයි හැමෝටම. මම වීඩියෝ එකක් සකස් කරා සමාධිමත් ගත කිරීම පිළිබඳව. එතකොට දැන් මම කතා කරන්න යන්නේ මේ පිරිමි පාර්ශවය ගැන. එතකොට මේ පිරිමි පාර්ශවය ගත්තොත් එහෙම මේ පිරිමි පාර්ශවයගේ පෞල් ජීවිතයක් ගත කරන්නේ පිරිමියෙක් කොහොමද? එතකොට මේ පිරිමියාගේ ඇයි පෞල් ජීවිත අවුල් වෙන්නේ? මේ පිරිමියා ඇයි මේ තරම් කෝප වෙන්නේ? මේ පිරිමියා ඇයි මේ තරම් රණ්ඩු කරන්නේ? කියන මේ දේවල් තමයි මම ගොඩක් දුරට හොයන්නේ. එතකොට මේ දේවල් හොයලා බලන්නේ මේ ඇයි මෙහෙම වෙන්නේ? පවුල් වල ඇයි මේ තරම් අර පිරිමියෙකුට බැරි නම් තමන් ගන්න ඉස්සරලාම ගෑණි රැක ගන්න. ඒ පිරිමියා අහුවෙන්නේ ගෑණිගේ පැත්තේ අයට. තමන්ගේ ඉස්සරලාම ගන්න ගෑණි ඒ පිරිමියාට රැක ගන්න බැරි නම් ඒ පිරිමියා අහුවෙන්නේ ගෑණිගේ පැත්තේ අයට. තමන් ගන්න වාහනේ ඒ පිරිමියාට රැක ගන්න ඉස්සරලාම බැරි නම් ඒ පිරිමියා අහුවෙන්නේ එයාගේ පැත්තේ අයට. තමන් ගන්න වාහනේ රැක ගන්න බැරි නම් එයා අහුවෙන්නේ එයාගේ පැත්තේ අයට. එතකොට සම්පූර්ණම දීපල සමහර පිරිමි ඉන්නවා මේ ගතියන දේ මේ විකුණනවා. සමහර පිරිමි ඉන්නවා අතන තියෙන දේ මෙතෙන් ගේනවා. මෙතන තියෙන දේ තව තැනකට ගන්නවා. අහතන පදිංචි වෙනවා. මෙතන පදිංචි වෙනවා. අහට දුවනවා. මෙහෙට දුවනවා. දරුවෝ දුක් විඳිනවා. ගිය තැන් වල දරුවෝ ගුටි කනවා. දරුවෝ දෙම තාත්තට බයේ හැංගෙනවා. අම්මට බයේ හැංගෙනවා. මේවා සිද්ධ වෙනවා තමන්ගේ ගමේ අන් අය හරහා. ඒ කියන්නේ තමන් ආශ්‍රය කරන පිරිස හරහා. එතකොට එයා හසු වෙනවා නම් එයාගේ දේපල නැති කර ගන්නවා නම් එයාගේම ගෙදර තියෙන දේපල විකුණන්න තමන්ට හිතක් පහළ වෙනවා නම් ඒ අහුවෙන්නේ තමන් වටා ඉන්න අය, තමන් වටා ඉන්න නෑදෑ පිරිස, තමන් වටා ඉන්න ගමේ පිරිස, තමන් වටා ඉන්න හිත මිත්‍රාදී පිරිස හරහා තමයි සිතුවිලි පහළ වෙන්නේ. එතකොට මෙන්න මේ සිතුවිලි වලට අහු නොවිච්ච පිරිමියෙක් විතරයි ජයගන්නේ. ඒවනේ සිතුවිලි වලට අහු වෙච්ච පිරිමින්ට ජය ගන්න බැහැ. මොකද මේ ඔය ටිකත් ගන්න මේ සඳකඩ පහනේ මේ සත්වය හරහා. එතකොට ඒ පිරිමියාට ගමනක් යන්න බැරි ඒ නිසා ඒ පිරිමි කඩායි වැටෙනවා. ඒක පාරම පොසත් වෙලා කඩා වැටෙන්නේ අන්න ඒ නිසා. ඒ පිරිමියාට බැරි වුණොත් තමන් ගන්න ඉස්සරලාම ගෑණි ගන්න රැක ගන්න එයා වෙන්නේ ගෑණිගේ පැත්තේ අයට. තමන් ගන්න ඉස්සරලාම වාහනේ රැක ගන්න බැරි නම් එයා අහුවෙන්නේ තමන්ගේම ඥාති තමන්ගේ දරුවෝ ටික හරියට හදා ගන්න බැරි නම් ඒ දරුවෝ ටික හදා ගන්න බැරි වෙනවා මේ ගමේ අය හරහා සහ ගමේ යාළු මිත්‍රාදී සහ ඒ සමහර තියෙනවා මේ මැරිච්ච අය හරහත් අල්ලා මේ දරුවෝ වෙනස් වීම හදා ගන්න බැරි වෙනවා. එතකොට ඥාතීන් සහ අවට ඥාතීන් හරහා එතකොට ඒ ආශ්‍රය කරන අය හරහා මරුණාම ඒ අයත් හරහා මේ දරුවෝ හදා ගැනීමේ හැකියාවක් අපට හරියටම දරුවෝ හදා ගැනීම හරියටම හැකියාවක් නැති වෙනවා. ඒ අයත් ඒ ශරීරගත වුණාට පස්සේ අපි අනන්ත යනවනේ තැන් වල. එතකොට ඒ හරහා අපට ඒ හනුවත් සිද්ධ වෙනවා. එතකොට ඔය අවුරුදු මාස 6ක් එතකොට විතර යනකම් ඔය දරුවෙක් එළියට ගන්න එපායි. කාලවල වල අම්මලා කියන්නේ ඒකයි. මාස 3ක් යනකම් දරුවෙක් එළියටවත් ගන්න එපා කියන්නේ ඒකයි. ඒ මොකද ඒ දරුවෝ හදන්න බෑ. එක එක්කෙනා මේ ශරීර දැන් මේ ඉන්න අය දැන් ජීවත් වෙලා ඉන්න අයත් ඒ දරුවන්ගේ ශරීරගත වීම සිදු වෙනවා. මැරිච්ච අයත් ඒ ශරීරගත වීම සිද්ධ වෙනවා. එතකොට මේ දරුවා කොච්චර පින්කාර දරුවෙක් වුණත් මේ දරුවා හැදීගෙන එනකොට මේ දරුවා වෙනස් වෙනවා. මේ වෙනස් වීම වෙන්නේ අන්න ඒ නිසා. එතකොට මේවා සිද්ධ වෙන්නේ නිසා. එතකොට දරුවෝ හදන්න බැරි එකයි දරුවෝගේ සිටිවිලි. දැන් පන්තියේ පළවෙනියා ගත්තොත් ඒ ළමයා අවසාන විභාග ලියනකොට එයා ෆේල්. එතකොට මේ සිටිවිලි හරහා තමයි ඒ මනස වහනවා. මේ මනස වහන්න පුළුවන්. මේ මනස කියන්නේ මේ මනස අපේ වහනවා. මේ මනස වහන්න මේ නෑදෑයින් අතර මේ හැමෝම අතර
එතකොට ඒ අනුව තමයි අපේ සිතුවිලි අපි පාලනය කරගෙන යන්නේ. අපි මේවා පාලනය කරගන්න ඕනේ.